කූණියම තමයි ගෑණි මිනිහට බයින එක. හොඳට බලන්න මේ තියෙන මේ බුද්ධ වචනේ තියෙන්නේ බිරිඳගේ හදවතින් එනවා කියන වචනයන් පව් මේ මිනිහාට හොඳක් වෙන්න ඕන කියලා. අද ගෙවල් වල තියෙන වචන ටික නම් අම්මෝ, යම්කිසි ස්ත්‍රියක් ස්වාමියාට බැන බැන ඉන්නවද යම් ගෙදරක, ඒ ගෙදර හූනියම නම් මොන පුහලෙන්වත් කපන්න බෑ. මෙතනද දරුවනේ නුඹලා අනාගතේ විවාහ වෙන්න කැමැත්තෙන් ඇති. යම් දවසක ඔබ විවාහ වුණාට පස්සේ ස්වාමියාට බයිනවා නම්, දෙස් දෙවොල් තියෙනවා නම්, තෝ තෝ කියලා කියනවා නම්, ඒ ගෙදර පිරිහීමක් මිසක්ක දියුණුවක් නම් නෑ. බුද්ධ වචනේ. සැනසිල්ලක් නෑ කියලා කියන්නේ මේ. ඔය වාගේ ගෙදර තියෙන අඩන් තේට්ටන් ඔක්කොම මැද්දේ දෙන්න කා කොටා ගන්නට යන ගමන් ගිහිල්ලා බණ මඩුවක ඉගෙන ගත්තා, ඉඳගත්තා කියලා. ඔවුන්ගේ සකල ක්ලේශයන් නසන්ට එක වචනයක් කියන්න අද බුදුරජාණන් වහන්සේ නෑ. ඒ නිසා ඔවුන් කුසල් දහම් වලින් නැසිලා නිසා ධර්මයේ අවබෝධ වෙන්නේ නෑ..